සාර්ථක ඔන්ලයින් බිස්නස් එකක් පටන්ගෙන සාර්ථක වෙන්න අපි මඟ පෙන්වන්නම්. වැඩි විස්තර සඳහා www.capital1academy.com වෙබ් අඩවියට පිවිසන්න. eBay Dropshipping, eBay Direct Shipping, DERIV Trading, Binance Trading, Freelancing, Social Media Marketing courses වලට ඔයාලට අපිත් එක්ක එකතු වෙන්න හැකියාවක් තියෙනවා. Welcome to Capital One Academy YouTube channel. අද අපි මේ වීඩියෝ එකේදී ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ 2024 අලුත් අප්ඩේට් එකට අනුව කොහොමද හරියටම Google AdSense account එකක් හදාගන්නේ කියලා. අපි දන්නවා අනිත් platforms වගේම අපිට මේ Google AdSense උපයෝගී කරගෙන මුදල් උපයන්න හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ සරලව අපි ගත්තොත් YouTube monetizations, blogs වල ads place කරලා ඒ වගේ අපිට Google AdSense එක හරහා මුදල් උපයන්න හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ අපේ content එකට Google එකේ තියෙන ads දාලා අපිට යම්කිසි මුදල් ප්‍රමාණයක් උපය ගන්න හැකියාවක් තියෙනවා මෙන්න මේ Google AdSense හරහා. එතකොට අද අපි මේ වීඩියෝ එකේදී හරියටම බලමු කොහොමද Google AdSense එකක් අපිට create කරලා මේකේ තියෙන information ටික හරියටම හදාගන්නේ කොහොමද කියලා. ඒ වගේම තමයි ඔයාලා අපිව තාම subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් අපිව subscribe කරන්න. මොකද අපි මේ Capital One Academy කියන YouTube channel එකෙන් කතා කරනවා online platforms හරහා මුදල් උපයන්න පුළුවන් ඊටමත් සාර්ථක ක්‍රම ගැන. ඒ වගේම තමයි මේ Google AdSense account එක තනියම ඔයාලට හදාගන්න බැරි නම් අපිත් එක්ක එකතු වෙලා හදන්නත් හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි verifications වල මොන හරි issues තියෙනවා නම් Capital One Academy අපිව contact කරගන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු. කොහොමද අපි මේ හරියටම මේ account එක create කරන්න කියලා බලන්න. Capital One Academy, Sri Lanka's #1 e-learning academy. Subscribe and stay tuned with us for more upcoming videos. හරි එහෙනම් අපි දැන් යන්නේ අපේ Google AdSense account එක create කරන්න. මේ account එක create කරන්න අපිට අනිවාර්යයෙන්ම email address එකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම අපිට phone number එකක් අවශ්‍ය වෙනවා. එතකොට මේකේ ඉස්සරහට ඔයාලා අනිවාර්යයෙන්ම verifications කරදී. ඒ කියන්නේ මේ Google AdSense account එකේ ඔයාලට $10ක් එකතු වුණාට පස්සේ ඔයා අනිවාර්යයෙන්ම මේකේ address verification එක සහ ID verification එක කරගන්න අවශ්‍ය වෙනවා. එතකොට ඔයාලට මේකේ ID verification එකට ඔයාලට මේකට පාවිච්චි කරන්න පුළුවන් driving license එකක්, නැත්නම් English ID එකක්, නැත්නම් ඔයාගේ passport එක මේක සඳහා පාවිච්චි කරන්න හැකියාවක් තියෙනවා. සාමාන්‍ය address verification එකට නම් ඔයාට ගෙදරට ලියුමක් තමයි එන්නේ. ඒ ගෙදරට එන ලියුමේ තියෙනවා සාමාන්‍යයෙන් digits 4ක pin code එකක්. ඒ pin code එක දැම්මට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ bank details ඒ හැම දෙයක්ම add කරගන්න හැකියාවක් තියෙනවා. එතකොට මම ඒ දේවල් ටික මේ වීඩියෝ එකේ second series එකේදී කියලා දෙන්නත් ඔයාලට බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව අපි බලමු අපේ account එක කොහොමද හරියටම setup කරගන්න කියලා. හරි. ඉස්සෙල්ලාම ඔයාලට පුළුවන් ඔයාලගේ Google account එක, ඒ කියන්නේ Google Chrome එක හරි Firefox browser එක හරි මේක සඳහා පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට පුළුවන් ඔයාලගේ search bar එක තියෙනවනේ. search bar එකේ search කරන්න Google AdSense කියලා. නැත්නම් මම මේ වීඩියෝ එකේ description එකේ මේ website එකේ link එක දාලා තියන්නම්. ඒකෙනුත් ගිහිල්ලා ඔයාලට මේ වැඩේ කරගන්න හැකියාවක් තියෙනවා. හරි අපි එහෙනම් Google AdSense කියලා search කරමු. search කරගත්තට පස්සේ ඔයාලට ඉස්සෙල්ලාම මෙයාලගේ බලා ගන්න පුළුවන් Google AdSense earn money from your website with කියලා තියෙනවා. මෙතනදී මම ඔයාලට කලිනුත් කිව්වා ඔයාලට මේ Google AdSense එක හරහා YouTube වලින් උපයන්නත් පුළුවන්. ඔයාගේ website එකේ ads place කරලා, ඔයාගේ blog එකේ ads place කරලා, ඒ වගේම ගොඩක් ක්‍රම යටතේ ඔයාලට මෙන්න මේ Google AdSense account එක හරහා මුදල් උපයන්න හැකියාවක් තියෙනවා. මොකද අපි ඉස්සරහට video series එකක් අරන් එනවා මේ Google AdSense හරහා මුදල් උපයන්න පුළුවන් ක්‍රම මොනවාද කියලා. එතකොට අපි අනිවාර්යයෙන්ම Google AdSense account එකක් ඉස්සෙල්ලාම හදලා තියාගන්න ඕන නිසා තමයි මේ වීඩියෝ එක ඔයාලත් එක්ක අරන් එන්න අපි බලාපොරොත්තු වුනේ. හරි අපි එහෙනම් අපි account එක create කරගමු. මෙතනදී ඔයාලට පුළුවන් sign in හරි ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාගේ email address එක select කරගන්න හැකියාවක් තියෙනවා. හරි මේ විදිහට email address එක ඔයාලට අවශ්‍ය එක select කරගන්න. select කරගත්තට පස්සේ මෙතනින් එහාට ඔයාගේ ඉස්සෙල්ලාම අහනවා දැන් මේක ඔයාට website එකක් තියෙනවද නැද්ද කියලා. මෙතනදී ඔයාට website එකක් නැත්තම් ඔයාලට ප්‍රශ්නයක් නැහැ. මෙතනදී website එකක් නැත්තම් ඔයාලට පුළුවන් I don't have site yet කියන්න. නැත්තම් ඔයාලා මේ ඔයාලගේ blogger site එකක් හරි website එකක් හරි තියෙනවා නම් මෙතන ඔයාගේ website එක දාන්නත් පුළුවන්. හරි. මෙතන පුළුවන් get more out of AdSense කියලා තියෙනවා. මෙතනින් yes කියන එක දාලා
මෙතනින් ඔයාගේ හරි ඩීටේල්ස් ටික දෙන්න ඕනේ. මෙතනින් ශ්‍රී ලංකා කියන රට අපි සිලෙක්ට් කරගන්න ඕනේ. හරි. ඊළඟට ශ්‍රී ලංකා කියන එක සිලෙක්ට් කරගත්තට පස්සේ පහලට එන්න. පහලට ඇවිල්ලා මෙන්න මේකට ටික් එකක් දාගෙන start using AdSense කියන එක ක්ලික් කරගන්න. මෙන්න මෙතනින් start using AdSense කියන එක ක්ලික් කරගත්තට පස්සේ මේ විදිහට ඔයාලගේ AdSense account එක create වෙනවා. හරිද? මේ විදිහට AdSense account එක create වුණාට පස්සේ මෙතන notifications ඒ දේවල් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ මොකක් හරි website එකක් එහෙම තියෙනවා නම් දැන් ඔය blogger account එකක් එහෙම create කරලා නම් තියෙන්නේ. මෙන්න මෙතනට ගිහිල්ලා ඔයාගේ මේ website එක දාගන්න පුළුවන්. නැත්නම් අපි YouTube වලට link කරනවා නම් මෙන්න මේ AdSense account එක අපි YouTube එකේ earn කියන බටන් එකේ monetization on වුණාට පස්සේ අපිට ඒ විදිහට මෙන්න මේ AdSense එක link කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් මෙතනදී අපිට සල්ලි එකතු වෙන තැනක් තමයි මෙන්න මේ AdSense කියන්නේ. මේක සාමාන්‍යයෙන් payment provider කෙනෙක් වගේ එකක් තමයි මෙන්න මේ AdSense එක කියන්නේ. මෙන්න මෙතනින් add payment account කියන එකට යන්න. ඊට පස්සේ මෙතනදී අපිට මේක ටිකක් වෙලා ගිහිල්ලා load වෙනවා. load වුණාට පස්සේ අපි මෙන්න මේ දේවල් ටික fill කරගන්න ඕනි. හරිද? හරි. ඉස්සෙල්ලාම account type එක තියෙන්න ඕනි individual. හරිද? මේක organization වගේ දාන්න එපා. එතකොට ඔයාලට business registration ඒ වගේ ගොඩාක් ලොකු දේවල් අවශ්‍ය වෙනවා. හරි. මෙතනදී ඔයාගේ full name එක දාගන්න. ඒ කියන්නේ ඔයාගේ ID එකේ හරි driving license එකේ හරි ඔයාගේ passport එකේ තියෙන විදිහට ඔයාගේ full name එක දාගන්න පුළුවන්. ඊළඟට ඔයාලගේ address එක දාගන්න. හරි. ඊට පස්සේ postal code එක ඒ දේවල් ටික දාගෙන මෙතනින් phone number එකක් දාගන්න ඕනි. හරි. ඊළඟට මේක submit කරන්න. submit කරාට පස්සේ ඔයාගේ AdSense account එක දැන් create වෙලා තියෙනවා. හරිද? දැන් මේක create වෙලා තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් පැය 24ක් විතර ගියාට පස්සේ තමයි ඔයාට මේකේ review වෙලා පැය 24ක් ගියාට පස්සේ ඔයාලට mail එකක් එයි ඔයාගේ account එක approve කරලා තියෙන්නේ කියලා. ඒ වගේම තමයි මෙතනදී සාමාන්‍යයෙන් $100ක් එකතු වුණාට පස්සේ තමයි ඔයාගේ withdrawal එක ඔයාට ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඔයාගේ මොන හරි settings දේවල් change කරගන්න ඕන නම් ඔතන manage settings වලට ගිහිල්ලා ඒ වගේ change කරගන්නත් පුළුවන්. මෙතනදී country එක, name, address, phone number ඒ දේවල් ටික තියෙනවා. එතකොට අපි ඉස්සරහා වීඩියෝ එකකදී ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා කොහොමද අපි tax form එක හරියටම fill කරගන්නේ, ඒ වගේම මේකට bank details ඒ දේවල් add කරගන්නේ කොහොමද කියලා. සාමාන්‍යයෙන් bank details add කරගන්න අපිට අපේ account එකේ $10ක් විතර ප්‍රමාණයක් එකතු වෙනකන් අනිවාර්යෙන්ම ඉන්න සිද්ධ වෙනවා. මොකද නැත්නම් අපිට එතකන් bank documents සහ bank account details අපිට add කරන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. මෙතනදී ඔයාගේ මොන හරි details change කරගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මෙන්න මේ pencil icon එක click කරලා change කරගන්නත් හැකියාවක් තියෙනවා. හැබැයි කිසිම අවස්ථාවකදී මෙන්න මේ account type එක ඔයාලට change කරගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒක නිසා ඒ දේවල් හරියට බලලා ඔයාලා fill කරගන්න අවශ්‍ය වෙනවා. එහෙනම් අපි ඉස්සරහ වීඩියෝ එකකදී ඔයාලත් එක්ක ඊතුරු දේවල් ටික කතා කරගමු. එතකන් අපි දැනට මේ account එක හදලා පැය 24ක් යනකම් ඉඳලා මේක approve වුණාට පස්සේ මම ඔයාලත් එක්ක ඊතුරු දේවල් ටික කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මං හිතනවා මේ වීඩියෝ එකේදී ඔයාලට clear idea එකක් එන්න ඇති කොහොමද ඔයාලගේ Google AdSense account එක හරියටම setup කරගන්නේ කියලා. ඒ වගේම තමයි මම මේ වීඩියෝ එකේදී information ටික fill කරගන්න විදිය ඒ හැම දෙයක්ම ඔයාලට කියලා දුන්නා. ඒ වගේම තමයි මේකෙදී තව videos දෙකක් එනවා. ඒ videos වලදී මම ඔයාලට කියලා දෙනවා address verification එක කරගන්නේ කොහොමද? ඒ වගේම ඔයාගේ bank details add කරගන්නේ කොහොමද? ඒ වගේම මේකේ tax form එකක් තියෙනවා. ඒ දේවල් ටික අපි අනිවාර්යයෙන්ම මේ account එකේ $10ක් එකතු වුණාට පස්සේ තමයි අනිවාර්යයෙන්ම fill කරගන්න අවශ්‍ය වෙන්නේ. මොකද මේ දේවල් ටික fill කරගන්නේ නැතුව අපිට කිසිම අවස්ථාවකදී withdrawal එකක් ගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒක නිසා අපි මේ දේවල් ඉස්සරහ වීඩියෝ එකකදී ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් ඉදිරි දවස් කීපෙදී මුණ ගැහෙනකන් හැමෝම අපිව subscribe කරලා තියාගන්න. එහෙනම් හැමෝටම ජය වේවා, සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.